පුංචි සමනල පැටවන්ට පියාඹන්න මඟ පෙන්වන නීතනු පාරාදීසේ. ආයුබෝවන් පුතේ. කවුද කැමති සමනලුන්ට? හැමෝම කැමති නේද? හරි. අද මම පුතාලව එක්කන් යනවා පාට පාට සමනල්ලු වෙන ලස්සන මල්වත්තකට. මේ මල්වත්ත අයිති රන්දි කියන පුංචි ගෑනු ළමයාට. අපි යමු එහෙනම් රන්දිගේ මල්වත්ත බලන්න. මේ පුංචි යාළුවා හරිම ලස්සනයි. හරියට රෝස මලක් වගේ. රන්දි හරිම ආසයි සමනලුන්ට. ඉතින් එයා හැම වෙලාවෙම සමනලුන්ගේ චිත්‍ර අඳිනවා, සමනලුන්ව හදනවා, ඒවා බිත්තියෙත් අලවනවා. හැබැයි රන්දිට දුක හිතුණා එයා කොච්චර ආස වුණත් එයාගේ මල්වත්තට සමනල්ලු වෙන්නේ නෑනේ කියලා. දවසක් එයා අම්මගෙන් මෙහෙම අහනවා. අම්මේ අපි වත්තට සමනල්ලු වෙන්නේ නැහනේ. කොහොමද අම්මේ හැමදාම සමනල්ලු කියන්න ගන්නේ? එතකොට අම්මා කිව්වා, දුවේ අපි අපේ වත්තේ ලස්සන මල් බවමු. ඒ ගස්වල මල් පිපුණාම මල් පැණි බොන්න සමනල්ලු රෑන් ඒවි. හෙට තාත්තට නිවාඩු දවසක්නේ. අපි හෙට මල් පැල ටිකක් හිටවමු. ඉතින් පහුවෙනිදා රන්දි අම්මයි තාත්තයි එකතු වෙලා රෝස, අටපෙතියා, දාස්පෙතියා, පිච්ච වගේ මල් පැල හිටවුවා. රන්දි හැමදාම මල් පැලවලට සාත්තු කළා. ඒ නිසා මල් ගස් අරුවට හැදුණා. ගස්වල මල් පිපෙනකන් රන්දිට ඉවසුමක් තිබුණේ නැහැ. දවසක් රන්දි උදේ පාන්දරම නැගිටලා වත්තට ගියා. රෝස පඳුරක පුංචි පොහොට්ටුවක් දැකලා රන්දිට හරි සතුට හිතුණා. රන්දි අම්මට අයියෙන් කතා කළා. අම්මා දුවගෙන ආවා. අර බලන්න අම්මේ, කහ රෝස පඳුරේ මල් පොහොට්ටු ගොඩයි. රන්දි උඩ පැන අප්පුඩි ගැහුවා. මල් පිපෙන්න ගොඩක් හරි ආවේද අම්මේ? රන්දි අම්මගෙන් ඇහුවා. දුවේ ඔයාට බලාගන්න පුළුවන් වේවි මලක් පිපෙන්න කොච්චර කාලයක් යාවිද කියලා. රන්දි හැමදාම උදේට නැගිටලා මල් බලන්න ගියා. මල් පොහොට්ටු දවසින් දවස hina වෙනවා වගේ රන්දිට දැනුණා. අනෙක් ගස්වලත් මල් පිපෙන්න ළඟයි. රන්දිට දැන් හරිම සතුටුයි. දවසක් රන්දි රෝස පඳුර ළඟට ගියා. රෝස මල් පිපිලා ගොඩාක් සුවඳයි. රන්දි දකිනවා ඒ රෝස මල් උඩ තවත් රෝස මලක් වගේ දෙයක් තියෙනවා. රන්දි ටිකක් ලං වෙලා බැලුවා. එතකොටම ඒ මල උඩ ගියා. රන්දි හොඳට බැලුවා. එතකොට එයා දැක්කා මල් පැණි බිබී හිටපු සමනල්ලු තමයි එහෙම ඉගිල්ලුනේ කියලා. රන්දි අම්මට කතා කළා. අම්මේ සමනල්ලු ඇවිත්. රන්දි සතුට වැඩි කමටම හයියෙන් කෑ ගැහුවා. දුවේ සමනල්ලු අපි ඉන්නකොට පැණි බොන්න බය ඇති. කරදරයක් වේවි කියලා. අපි ඈතට වෙලා බලාගෙන ඉඳිමු. අනිත් ගස්වලත් මල් පිපෙන්න ළඟයි. මුළු වත්තම මල් සුවඳයි. පාට පාට සමනල්ලු රෑන් රන්දිගේ මල් වත්තට ආවා. රන්දි සමනලීන්ට ආදරයි කියලා සමනලීන්ට තේරුණා. ඒ නිසා රන්දි මල් වත්තේ ඉන්න වෙලාවටත් සමනල්ලු බය නැතුව ඇවිල්ලා මල් පැණි බිව්වා. ඒ විතරක් නෙමෙයි, සමනල්ලු රන්දි වටේ පියඹලා රන්දිට ස්තුතියි කියන්න අමතක කළේ නැහැ. රන්දි සතුටින් ඉන්නා දැකලා අම්මයි තාත්තයි ගොඩක් සතුටු වුණා. අපේ දුවට දැන් පාලු නෑ. සමනල යාළුවෝ ගොඩක් ඉන්නවා. තාත්තා කිව්වා. ගෙදර හැමෝටම දැන් හරිම සතුටුයි. රන්දි හැමදාම මල් වත්තට ඇවිල්ලා මල් පැලවලටත් සාතු කරලා එයාගේ සමනල යාළුවොත් එක්ක සතුටින් හිටියා. රන්දිගේ මල් වත්ත ලස්සනයි නේද?
පුතාලටත් පුළුවන් පුතාලගේ මල්වත්ත ලස්සන කරන්න, ලස්සන මල් පැල හිටවන්න. දැන් කතාව මතකයිද? එන්න එහෙනම් මම ප්‍රශ්න අහනවා. මේ ප්‍රශ්න ඔක්කොටම උත්තර දෙන්න ඕනේ. ඔන්න පළවෙනි ප්‍රශ්නේ. රන්දි කැමතිම සතා කවුද? ඊළඟ ප්‍රශ්නේ මල් පැල හිටවන්න එකතු වුණේ කවුද? 3 රන්දිගේ වත්තේ හිටවපු මල් වර්ග මොනවද? 4 රන්දි මල් යයි රැවටුනේ කාටද? 5 මුළු වත්තම සුවඳ වුණේ කොහොමද? මේ ප්‍රශ්න වලට උත්තර ලියන්න ඕනේ. ඊළඟට මම මෙතන වාක්‍ය 5ක් දීලා තියෙනවා. මේවා කිව්වේ කවුද කියලා දැන් කියන්න ඕනේ. පළවෙනි එක අම්මේ අපේ වත්තට සමනල්ලු වෙන්නේ නෑනේ. කවුද ඒක කිව්වේ? ඊළඟ එක දුවේ අපි අපේ වත්තේ ලස්සන මල් වවමු. තුන්වෙනි එක අර බලන්න කහ රෝස පඳුරේ මල් පොහොට්ටු. 4 පුතේ සමනල්ලු අපි ඉන්නකොට මල් පැණි බොන්න බය ඇති. 5 අපේ දුවට දැන් පාලු නෑ. සමනල යාළුවෝ ගොඩක් ඉන්නවා. ඊළඟට මේ වචන 10 හොඳට බලා ගන්න ඕනේ. ඊළඟට අම්මලත් එක්ක අසලිවීම විදිහට මේ වචන 10 ලියන්න. සමනල්ලු, රෑන්, මල් පැල, සාත්තු කළා, සරුවට, පොහොට්ටු, මල් පැණි, පියඹලා. ස්තුතියි යහළුවෝ. එහෙනම් පුතාලා මේ ප්‍රශ්නවලට උත්තර ලියන්න ඕනේ. හරි. මතක් කරනවා තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. අපි ආපහු මේ වගේ පාඩමකින් හම්බ වෙමු. පුතාලා හැමෝටම තෙරුවන් සරණයි. මේ පුංචි සමනලුන්ට පියාඹන මඟ කියන රේතුණු පාරාදීසය.